OnePlus Transfer ඔන්න අපි ගෙනල්ලා තියෙනවා OnePlus Note N100 සුපිරිම ෆෝන් එක. ඉතින් 4GB RAM එකක් එක්ක 64GB capacity තියෙන ෆෝන් එක. ඉතින් අපි ගොඩක් වෙලාට මෙච්චර කල් වීඩියෝස් කරලා බලන Sony phones කියන. ඉතින් අද ගෙනල්ලා තියෙනවා OnePlus ෆෝන් එකක්. ඉතින් ගොඩක් දෙනෙක් ඉල්ලලා තිබ්බා. තව මොඩල්ස් කියන එක. ඉතින් OnePlus Note N100 කියන ෆෝන් එක ගෙනල්ලා තියෙනවා. ඉතින් මේකේ biometrics ගැන කතා කරලා ඔයගොල්ලන්ට Face ID facility එකක් තියෙනවා. ඒ වගේම Fingerprint feature එකත් ඔයගොල්ලන්ට මේකෙන් දීලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි Type C fast charging support කරනවා 18 watt. මේකේ camera setup එක ගැන කතා කරොත් rear camera setup එක මේකේ 13 megapixel wide camera එකක්, 2 megapixel macro camera එකක් සහ 2 megapixel depth camera එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි selfie camera එක ඔයගොල්ලන්ට 8 megapixel camera එකක් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් තවත් විශේෂ දෙයක් තමයි මේකේ කියන්න ඕනේ මේකේ battery capacity එක. ඉතින් 5000 mAh වල සුපිරිම battery capacity එකක් තියෙන. ඉතින් දවස් දෙකක් ආසන්න කාලයක් පුරන්න මේක හොඳට යූස් කරන කෙනෙක්ට හොඳ බැටරියක් බලාපොරොත්තු වෙන්න හොඳ ෆෝන් එකක් වෙනකට recommend කරන්න පුළුවන් අපිට. ඔක තමයි මේකේ Gorilla Glass 3 protection එක අපලොන්ට දීලා තියෙනවා. ඒකෙම මේ display එක ලොකු display වලට කැමති කට්ටියට මේක 6.5 inches ටිකක් ලොකු display එකක් අපලොන්ට දීලා තියෙනවා. ඉතින් ලොකු screen එකක් වුණ කෙනෙක් නම් videos බලන කෙනෙක් නම් games play කරන කෙනෙක් නම් ඔන්න මේ ෆෝන් එක වලට මම ගොඩක්ම recommend කරනවා. ඉතින් මේ ෆෝන් එකේ අපිට ඇවිල්ලා තියෙනවා මේ ටිකේ කැලි 20ක් 25ක් විතර. ඉතින් මේක ඔයගොල්ලන්ට brand new condition මිලදී ගන්න පුළුවන්, බලා ගන්න පුළුවන්. දැන් මේකේ back එකේ sticker එක තමයි එන්නේ. මේක දැන් ගලවලා තියෙන්නේ මම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වීඩියෝ එකේ අපේ අනිත් ෆෝන්ස් වල sticker එකක් ගහලා තමයි එන්නේ. ඉතින් brand new condition එකක් තියෙනවා. කියලා අම්පුත් වෙලා නැහැ. ඕන ලංකාව වල තනමට ඔයගොල්ලන්ට වීඩියෝ දිදා ගන්නත් පුළුවන්. ඉතින් මම පළල description එකේ දාලා තියෙනවා අපේ contact numbers ඔයගොල්ලන්ට පුළුවන් කෝල් එකක් දීලා අපිව contact කරගෙන ඕන ටික දාගන්න. මම පළල description එකේ අපේ price උත් දාලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් වෙනත් කට්ටියත් එක්ක compare කරලා price එක හොඳයි නම් set වෙනවා නම් ඕන ටික දාන්න. එහෙනම් අද අපි ගිහින් එන්න සුබ දවසක්.